කියන්නේ නිමාවක් නැති දිග ගමනක් මේ මොහොතේ අපිට මුණ ගැහෙන අපිත් එක්කම දොඩමළු වෙන හෙත් ඊළඟ මොහොතේ අපෙන් ඈත් වෙලා සදහටම යන්න යනවා ඉන්න කියා අඬ ගැහුවත් නොඉන්නම යන ඒ හෙත් අතින් අල්ලලා නවත්වන්නවත් බැරි තරම් අපි අඬනවා වැළපෙනවා එක මොහොතක ඒ හිස් පෙට්ටියට හිස තියාගෙන ප්‍රාර්ථනා පුරවනවා තව මොහොතක හිස් අවකාශයේ දුව ඇදෙන දුම්රටු දිහා බලාගෙන සුසුම් හෙලනවා ඔහු වේනුක මිටියාගොඩ පදිංචි මේ කඩවසම් කොල්ලගේ එකම හීනේ උනේ නළුවෙක් වෙන එක ඒ නිසාම නිරූපණයේ ඉස්සරහටම ගිය වේනුක හැමෝම දන්න කියන කෙනෙක් බවට පත් වෙනවා පවුලේ තනි අලියවුණු වේනුක දෝත බදා ආදරේ අප්‍රමාණව දුන්නේ අම්මටයි තාත්තටයි දෙන්නට මේ අහිංසකයාගේ එක පුරොත්තක් තිබුණා හැමදාම සීනිගම දේවාලෙට නෙළුම් මල් අරන් යන පුරොත්තක් එදා ජනවාරි මාසේ 27 වෙනිදා මහ නපුරු දවසක වේනුක අනතුරකට ලක් වෙනවා ඒ සීනිගම දේවාලයට ගිහිල්ලා එන අතරතුර මැටිවල පාරේ තිබුණු CCTV දර්ශන පැහැදිලි නැහැ. වැදගත්ම දේ වේනුකව අනතුරට ලක් කරලා යන කෙනෙක්ව හොයාගන්න බෑ. පාදේ යම් අපහසුතාවයකුත් එක්ක වේනුකගේ අතුරු පැදිය ගුවනට වීසි වෙනවා. විනාඩි 15කට වැඩි කාලයක් සිහිසුන්ව ඉන්න වේනුකව ගිලන් රතයකින් රෝහල් ගත කරන්නේ එන් අනතුරුවයි. හරියටම දවස් 7ක් දැඩි සත්කාරයේ සිහිසුන්ව ඉන්න වේනුකගේ මොළය පුපුරවා ගොස් ඇති බව වෛද්‍යවරු දැන කියා ගන්නවා. ඒත් ඒ කවුරුත් මේ දේ දෙමව්පියන්ට නොකියා ඉන්න තීරණය කරනවා. ඒ අයගේ හදවත පුපුරවා හරින්න අකමැත්තෙන්. ඒත් අන්තිමට වේනුක යනවා. යන්නම යනවා ආදරේ කරපු හැමෝවම දාලා නොයන ගමනක යන්න යනවා නන්නා දුනන සහෝදරයා ඒ ආදරණීය තරුණයා ඔබට සුබ ගමන් hiru gossip.lk